මේ අලි රංචුව මේ විදිහට එකතු වෙලා තියෙන්නේ මියගිය තවත් වන අලියෙකුට අවසන් ගෞරව දක්වන්න වගේ. වනජවි නිල්ධාරීන් ඇවිත් බැලුවට පස්සේ තමයි හෙළිවුණේ තවත් සද්ධන්තයෙකුගේ පහරදීමෙන් මේ මරණය වෙලා කියලා. අවුරුදු 25ක් විතර වෙන මියගිය මේ සද්ධන්තයට කියන්නේ නැට්ට කොටා කියලා. මෙන්න මේ සද්ධන්තය තමයි නැට්ට කොටාට පහර දීලා තියෙන්නේ. මෙයාට කියන්නේ දීඝ දන්තු දෙක කියලා. අලි රංචුව මියගිය සද්ධන්තය ළඟට ඇවිත් ගියාට පස්සේ දීඝ දන්තුත් ඇවිත් ළඟට වෙලා හිටියේ තමන් කරපු වරද වැටහිලා වගේ. වනජීවි නිලධාරීන් මියගිය වන අලියාගේ සිරුර කලාවැව ඉස්මත්තේදී මිහිදන් කරලා යන්න ගියා. ඊට පස්සේ දීඝ දන්තු දෙක ඇත මෙන්න තවත් අලියෙකුට පහර දෙනවා. ඒ ආරංචිය ලැබුණ ගමන් යන්න ගිය වනජීවි නිලධාරීන් ආයෙත් ඇවිත් දීඝ දන්තු කැලේට පලවා හැරියා.